මේ කවිය ඔයා අහලා තියෙනවද? දෙවිනුවරට දෙවිරුව වැඩමනේ, මහ දෙවොලක දෙවියන් වැඩ ඉන්නේ, තේජස් බල දස අත පතුරන්නේ, බලැති උපුල්වන් දෙවි සෙත් දෙන්නේ, මහ බල ඇති උත්පල දෙවියන්නේ, උත්පල වර්ණය රුව බබළන්නේ, නෙත් තුළ තේජස් බල පතුරන්නේ, ලකඹර රකිනා මහ දෙවි වන්නේ..